channel එකට හැමෝම වෙනද වගේම අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. වීඩියෝ එක වගේම තවත් වැදගත් කාරණාවක් තියෙනවා කතා කරන්න. ඒ තමයි මගේ channel එකේ subscribesලා 1000 මීට දවස් කිහිපයකට කලින් සම්පූර්ණ වුණා. ඉතින් ඒක ප්‍රධානම හේතුව මගේ channel එක බලලා හොඳයි කියලා හිතලා ඔයාලා මේ subscribes button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වුණු නිසා මට ඉක්මනින් ඒ ජයග්‍රහණයට යන්න පුළුවන් වුණා. ඉතින් ඒකේ ප්‍රධානම කාරණාව තමයි මගේ යාළුවෝ මගේ channel එකත් එක්ක එකතු වීම නිසා. ඉතින් ඔයාලා හැමෝටම දහස් වාරයක් ස්තුතියි. ඉතින් ඒ වගේම channel එකත් එක්ක මේ දිගටම සම්බන්ධ වෙයි කියලාත් හිතනවා. ඉතින් ඒ වගේම අලුතෙන් එන කෙනෙක් නම් මේ channel එක subscribe කරලා like කරලා comment එකක් දාලා සම්බන්ධ වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න හදන්නේ all in one computer එක ගැන. අපි ගොඩක් වෙලාට computer පාවිච්චි කරන්නේ CPU එක වෙනම, monitor වෙනම, අනිත් ඒවා වෙනම තමයි. ඉතින් මේ all in one එක කිව්වහම monitor එකක් ඇතුලේ අනිත් machine එකේ සම්පූර්ණම දේවල් ටික එකතු වෙලා තියෙනවා. ඉතින් අපිට monitor එකක් විතරයි අරන් යන්න තියෙන්නේ. monitor ඇතුලේම මේ computer හැමදේම i5ද i3ද i7ද කියන හැමදේම නිර්මාණය වෙලා ඇවිත් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ වගේ machine එකක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. Lenovo all in one machine එක. ඉතින් මේ machine එකේ ඇත්තටම ඉන්නේ monitor එකක් යනවා අඟල් 24, ඒ වගේම power adapter එකක් තියෙනවා, ඒ වගේම power cable, ඒ වගේම mouse එක keyboard එක එනවා wireless විදියට. ඉතින් මේකේ අපිට තව දෙයක් මේකේ විශේෂම කාරණාවක් තියෙනවා කියන්න. මේ monitor එකක් ගන්නවා නම් අනිවාර්යයෙන් මේ monitor එකට hardware RAM එකක් update කරනවා නම් ඔයාලා වීඩියෝ බලලා මේ දේවල් කරන්න යන්න එපා. මොකද මෙන්න මේ වගේ දෙයක් අපිටත් උනා. මේකේ මේ screen එක වටේ ගලවන්න ගිහිල්ලා display එක damage වුණා. ඉතින් මේක අපි ගත්ත ආයතනයටම දීලා ඒ අප්ඩේට් කරගන්න දේවල් ටික කරගන්න අනිවාර්යයෙන් මතක තියාගන්න. එහෙනම් ඉතින් අපි බලමු මේ මොනිටර් එක හොඳයිද ඔයාලට සෙට් වෙයිද කියලා බලන්න. අපි යමු වැඩි කතා බහ නැතුව වීඩියෝ එකට. මේ තමයි Lenovo i5 13 Gen all in one desktop machine එක. ඉතින් desktop කිව්වට මේක ඉතින් අපිට මොනිටර් එක විතරයි පේන්නේ. ඉතින් මොනිටර් එක ඇතුලේ තමයි සියලුම දේවල් ටික තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට box එක open කරගත්තා අපි. මොකද මේක ටිකක් අර all in one නිසා සියලුම දේවල් එක මොනිටර් ඇතුලේ අනිත් එක අඟල් 24 IPS මොනිටර් එකක් නිසා මේක ලොකු box එකක තමයි එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි box එක ඇතුලේ මෙහෙම box ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් මේක පැත්තකින් තියලා බලමු මේ box වල තියෙන්නේ මොනවද කියලා. ඉතින් මේ box එක ගත්තාම මේ box එකේ තියෙනවා ඒ වගේම power adapter එක තියෙනවා, wire cord plastic clip දෙකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා power adapter එක. අපිට direct power ගහන්න බෑ. power adapter එකක් කරා තමයි monitor එකට power දෙන්න තියෙන්නේ අපිට මෙතන. ඊට පස්සේ power cable දෙකක් වෙනවා අපිට ඒවල තියෙනවා. ඒ වගේම catalog එකත් මේකේ බලා ගන්න පුළුවන් මේ box එකේ තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු ඊළඟ box එකේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් මේකේ ඒ box එකේ තියෙන්නේ keyboard එක, mouse එක. ඉතින් අපිට keyboard එක, mouse එක බලා ගන්න පුළුවන් wireless විදිහට තමයි අපිට මේකේ එවලා තියෙන්නේ මේ keyboard එක, mouse එක. ඉතින් මේ විදිහට keyboard එක අපිට open කරගත්තා. ඒකම එක්ක mouse එකක් තියෙනවා මේ විදිහට pack වෙලා. battery ටිකත් එවලා තියෙනවා අපිට මේ keyboard එකටම. ඉතින් මෙතන අපි මේ keyboard එක එළියට ගත්තාම keyboard එකේ අපිට බලා ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ keyboard එකට high අතිනුත් වැඩි. ඒ වගේම මේ keyboard එකේ wireless තියෙන. ඉතින් battery ටික පිටිපස්සේ මෙන්න මෙතන අපිට battery ටික දාන්න පුළුවන් මෙතනට. ඊට පස්සේ අපි මේකේ මේ mouse එක තියෙනවා. mouse එකෙත් අපිට මේක වෙනම wireless විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේකේ එක dongle එකයි හම්බෙන්නේ wireless විදිහට. ඒ dongle එකෙන් තමයි මේ mouse එකයි keyboard එකයි දෙකම වැඩ කරන්නේ. ඉතින් මේ dongle එක සවුත්තු කරගන්න එපා. මොකද එක dongle එකක් හම්බෙන්න නිසා. ඉතින් මේ විදිහට අපිට mouse එක පුළුවන්. මේ mouse එක උඩ ඇතුලේ තමයි dongle එකයි battery ටිකයි දාලා තැන තියෙන්නේ. ඉතින් අතරත් පහසුයි. ඉතින් අපි බලමු මේකේ monitor එක අරන් මොන වගේද කියලා. ඉතින් monitor එක කිව්වේ monitor එක ඇතුලේ තමයි මේකේ සම්පූර්ණ machine එකම තියෙන්නේ. ඉතින් ගොඩක් බරයි. අඟල් 24 IPS monitor එකක් තමයි මේකට එන්නේ මේ model එකේ. මම මේකේ model එක සේරම දේවල් ටික ඔයාලට description එකේ දාන්නම්. ඒක බලන්න model එක. ඉතින් මෙතන අපි මේ විදිහට stand එකත් මේ විදිහට තමයි අපිට බලා ගන්න වෙන්නේ. monitor එක මේ විදිහට හොඳ safe විදිහට pack වෙලා ආවිල්ලා තියෙනවා. මේම අපි monitor එක එළියට ගමු මේ දෙක අයින් කරලා. මේ විදිහ අපි monitor එක නිරාවරණය කරන්නයි යන්නේ. ඔන්න අපි monitor එක නිරාවරණය කරා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මොනිටර් එක බලා ගන්න පුළුවන්. මොනිටර් එකේ ස්ක්‍රීන් එක එජ් එකටම තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පැත්තෙන් අල්ල අපිට උඩට පහත් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් පිටිපස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන් ජැක් ටික. මෙතන තියෙනවා USB port 4ක් තියෙනවා. ඒ වගේම network port එකක් තියෙනවා. ඒ වගේම HDMI port එකක් තියෙනවා. ඒ වගේම මේකේ power slot එක තියෙනවා. ඉතින් මෙතන මේක i5 මේ මැෂින් එක all in one මැෂින් එක. ඉතින් 13 gen එක තියෙන. ඉතින් මෙතන වෙබ් කැමරා අපිට පාවිච්චි කරන්න ඕනේ. මේකෙම තියෙනවා මෙගාපික්සල් 5ක වෙබ් කැමරාවක් තියෙනවා. මේ විදිහට උස්සන්න පුළුවන්. අවශ්‍ය නැති වෙලාවට පහත් කරන්න පුළුවන් මේ මැෂින් එකේ. ඉතින් ස්ක්‍රීන් එක ගත්තා මම කිව්වා වගේ ඉස්සෙල්ලා එජ් එකටම තියෙනවා. ඉතින් මේ ස්ක්‍රීන් එක ඉතින් මෙන්න මේ විදිහට තමයි. ඉතින් මෙතන මේ තියෙන ඇනෙන් පුළුවන් ඔයාලට මේ ස්ක්‍රීන් එක මොන හරි ගලවන්න අවශ්‍යතාවයක් වුණොත් මේ ඇනේ කැරකුව හැටිය මේ පොඩි ඩිස්ප්ලේ එක ඉස්සලා අතින් දෙපැත්තට අරගෙන යන්න පුළුවන්. මේ ස්පීකර්ස් දෙක පහළ තියෙනවා. හැබැයි මෙතන SSD මේ කොටුව වගේ තියෙන තැන අපිට පුළුවන් SSD එකක් රීප්ලේස් කරන්න. මෙතන තියෙන ඒ වගේම audio 3.5 jack එක ගහන්න පුළුවන් port එකක් තියෙනවා. ඉතින් මෙතන අපි බලමු මේක power එක on කරලා මොන වගේද පෙනෙන එක. අපිට OS එක මේකට එනවා. OS එක දාගන්න පුළුවන්. නැත්නම් මේ OS එක අපි ගෙනාවේ දාගත්තු එක. ඉතින් මේ විදිහට on කරාම මේ වගේ ලස්සනට open වෙනවා ඒ Windows 11. ඊට පස්සේ අපිට මේක මෙන්න මේ විදිහට on කරලා බලමු මේක වීඩියෝ එක quality කොහොමද කියලා. ඉතින් මේ ගත්තාම ඇත්තටම මේ වීඩියෝ එක මාරම quality මොකද IPS. ඇත්තටම මේ ෆෝන් එකේ කැමරාවෙන් දකින විදිය හැබැයි මේක S2 දකිද්දි මීට වැඩිය මාර quality. මොකද මම හිතනවා වීඩියෝ එඩිටින් වලටත් ඉතින් හොඳ වෙයි කියලා. ඒක පොඩ්ඩක් හොයලා බලන්න. හැබැයි ඉතින් මේකේ කලර් අතින් නම් මාරම quality එකක් තියෙනවා. ඉතින් අපි දැක්ක විදියට නම් ඉතින් මෙන්න මේ විදිහට තමයි මොනිටර් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඩිස්ප්ලේ quality ඉතින් මේකේ 4K ඒ වගේම 8K සපෝට් කරනවා මේ මැෂින් එක. ඉතින් මේ විදිහට අපිට වෙනස් කරන්න පුළුවන්. මෙතනින් චෙක් කරාම මේ වගේ මේ 8K තියෙන බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේකේ වීඩියෝ quality එක තියෙන්නේ. හොඳ quality එකක් තියෙනවා. මේ වීඩියෝ එක බලද්දිත් ඔයාලට පේනවා මේ කොහොමද quality එක කියලා. අපි බලමු මේකේ sound කොහොමද කියලා. ස්පීකර් තියෙන තැන ක්ලික් කරාට පස්සේ මේ වගේ සවුන්ඩ් එක උඩට එනවා. ඉතින් ඒකෙන් අපිට වැඩි අඩු කරන්න පුළුවන්. ඒ වගේම ඩිස්ප්ලේ එකත් කන්ට්‍රැක්ට්ස් අඩු වැඩි කරන්න පුළුවන්. ලොකු බේස් එකක් නෑ. ඉතින් සාමාන්‍යයෙන් අර පැහැදිලි සවුන්ඩ් එකක් තියෙනවා. හොඳට කනට අහන්න පුළුවන්. හොඳ ලස්සන සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඒ කියන්නේ අර ඉන්ස්ට්‍රුමන්ට් වල වෙන වෙනම සවුන්ඩ් හරි ලස්සනට තියෙනවා. ඉතින් මේකේ මේ ස්ක්‍රීන් එක තියෙන්නේ එජ් එකටමයි. ඉතින් මේ එජ් එකෙම තියෙන එකෙන් අපිට මේක මොනවාරි හાર્ඩ් එකක් ඒ වගේම RAM එකක් රීප්ලේස් කරන්න වුණොත් අපිට මේක සම්පූර්ණ ගලවන්න වෙනවා. ගලවන්න ක්‍රම ඕන තරම් YouTube එකේ තියෙනවා. හැබැයි ඒක තියෙන්නේ මේ එජ් එකෙන් අයිනින් අල්ලලා උස්සද්දි මේකේ ඩිස්ප්ලේ එක යන ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒක ගියොත් අපිට සමහරවිට වොරන්ටි නැහැ. ඉතින් ඒක නිසා ඔයාලා මේක ගත්ත ආයතනයටම ගෙනියන්න. වීඩියෝ බලලා මේක කරන්න යන්න එපා. ආයතනයටම ගිහිල්ලා ඒ ආයතනයෙන් මේ රීප්ලේස් කරගන්න ඕන දේවල් රීප්ලේස් කරගන්න. ඉතින් ඒක විශේෂයෙන් අනිවාර්යෙන් මතක තියාගන්න. ඉතින් ඇත්තටම මේක මොකද අපි මැෂින් එකක් ගත්තාම වෙන වෙනම පාවිච්චි කරද්දී ඔයාලා දන්නවා මැෂින් එක කොන වගේ රත් වෙනවද කියලා ගොඩ වෙලාවක් වැඩ කරද්දී. ඉතින් මේ මොනිටර් එකේ තමයි මැෂින් එකේ සම්පූර්ණ හැමදේම ඇතුලේ එක තැනක තමයි තියෙන්නේ. ඉතින් එතකොට අපිට මේකේ තේරෙන මොන වගේ රත් වෙනවද ගොඩ වෙලාවක් වැඩ කරද්දී කියලා. ඉතින් මේක ඔයාලම තීරණය කරන්න ඔයාලගේ වැඩවලට මොන වගේ වැදගත් වෙනවද කියලා. ඉතින් අර මේකේ අපිට මේ වයර් ගොඩක් එහෙම නැහැ. ඉතින් අපිට තියන්න පුළුවන් තැනක එක සැරේ ගිහින් තිබ්බා වයර්ලස් විදියට තනි පවර් එකක් ගහලා මේක ඔන් කරගෙන වැඩ කරන්න තියෙන. ඉතින් හොඳ සවුන්ඩ් ක්වොලිටි අර ඒ වගේ දේවල් තියෙනවා. වගේම වීඩියෝ ක්වොලිටි අතින් ගත්තත් හොඳට තියෙනවා. ඉතින් ඒ දේවලුත් බලන්න. හැබැයි මේ දේවල් සේරටම වඩා ඔයාගේ අවශ්‍යතාවයට ගැලපෙන විදිහේ දෙයක් තමයි ගන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා යම් දෙයක් අවබෝධ කරගන්න ඇති කියලා. ඉතින් එහෙනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මම හිතන හැමෝම වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න ඇති කියලා. ඉතින් කොහොමද වීඩියෝ එකේ ඔයාලගේ
අවශ්‍යතාවය අනුව සෙට් වේද නැද්ද කියලා ඔයාලා තීරණය කරන්න මේ වීඩියෝ එක බලලා. ඉතින් පහසුවක් වෙයි මේ වීඩියෝ එක. ඉතින් එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් නවතිනවා. තවත් වටින වීඩියෝ එකකින් අපි ඉස්සරහදී හැමෝම channel එක like කරන්න, comment කරන්න, ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම ජයෙන් ජයම වේවා.